ඉතින් කතා කරමු තමන්ගේ PC එකට ගැලපෙන RAM එකක් කොහොමද තෝරගන්නේ කියන එක. සියලු දෙනාම ඔයගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එකට අලුත් නම් ඔය පල්ලෙහෙන් තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා මම subscribe කරන්න තමයි කරන්න එපා. ඉතින් අද මේ වීඩියෝ සම්පූර්ණ ඔයගොල්ලෝ කියලා දෙන්නේ. ඔයගොල්ලෝ මතකයි මේ PCB tutorials එක ගෙනාවා. CPU එකට ගැලපෙන motherboard එක කොහොමද තෝරගන්නේ කියන එක. ඉතින් ඒකෙන් ගොඩක් කට්ටිය අපුදියක් තමයි. එතකොට RAM එකකුත් තෝරගන්නේ කොහොමද කියන එක. ඉතින් ඒකට ගැලපෙන වීඩියෝ එකක් තමයි මේ වීඩියෝෙන් කියලා දෙන්නේ සම්පූර්ණව. ඉතින් මොකද්ද RAM එක කියන්නේ? RAM එක කියන්නේ ඇත්තම කොට RAM කියන්නේ random access memory කියන එක තමයි ඒකේ දිගුණාමය වෙන්නේ. ඉතින් මේ කියන RAM ඉතින් වැඩි කතා බහ ඕනේ PC build වලට අදාළ වෙන හින්දා කියනවා. ඇත්තටම RAM එක කියන්නේ අපේ පරිගණකයේ తాවකාලික memory එක කියන්නේ ඉලෙක්ට්‍රික් විදුලිය තියෙද්දි රඳා පවතින දෙයක් තමයි අපේ පරිගණකයේ මතකයේ විදිහට මේ RAM එක විදිහට යූස් වෙන්නේ. උදාහරණයකට ගේම් එකක් ගහනවා ගේම් එක తాවකාලිකව RAM එකට ලෝඩ් කරගන්න ඕන හින්දා අපිට මේ RAM එක ඕන වන්නේ අත්‍යවශ්‍ය වන්නේ. ඉතින් මේ විදිහට අපි ඕනේ RAM එක generation RAM එකේ තියෙන generation. උදාහරණ විදිහට DDR version එක ගමු. DDR version එකේ තියෙනවා DDR1 DDR2 DDR3 DDR4 විදිහට. ඉතින් මේකේ එන අපිට වැඩි හරියක්ම අපිට භාවිතයේදී දකින්න හම්බෙන්නේ DDR2 DDR3 සහ DDR4 කියන RAM જાති. ඉතින් ඒකනොත් අපිට දුර්ලභ විදිහට දැක ගන්න හැම DDR2 මොකද මේ විදිහ DDR2 භාවිතයෙන් අභාවිතයට එන හින්දා අපිට DDR2 දැකීමට හම්බෙන්නේ නැහැ. ඒ වුණත් අපිට DDR3 සහ DDR4 කියන එක භාවිතයේදී හම්බෙනවා. ඉතින් කතා කරමු කොහොමද මේ DDR2 RAM මොන වගේ processor වලට support වෙන DDR3 support වෙන මොන processor වලටද සහ DDR4 කියන RAM මොනවට support වෙන්නේ කියන එක. ඒ වගේම මම තව කියනවා ඔයාලට කොහොමද මේ RAM එක ගත්තී මොන වගේ RAM එකද check කරලා බලන්න ගන්න අපිට මොන වගේ RAM එකද තෝරගන්නේ කියන එක. ඉතින් මුලින් බලමු DDR2 DDR2 කියන RAM එක ඇත්තටම එන්නේ Core 2 වගේ PC build කරන එකකට තමයි Core 2 වගේ එකකින් තමයි Core 2 Pentium 4 dual core Core 2 Core 2 quad වගේ කරනවා නම් අපිට මේ කෙලින්ම DDR2 RAM උනත් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මොකද මේ Core 2 dual core quad core කියන CPU වලට ඒ ආපු generation එක එකට DDR3 support කිරීම සහ DDR2 support කිරීමේ හැකියාව තියෙනවා. ඒකත් එක්ක ඔයගොල්ලන්ට DDR2 වල අභාවය දකින්න හම්බ වෙනවා Intel first gen පැමිණීමත් එක්ක. කියන්නේ Intel ලගේ Core series first gen එක පැමිණීමත් එක්ක මේ Core DDR2 කියන එක නැත්තර නැති වෙනවා. මොකද ඒකේ support වෙන DDR3 විතරක් නෙමෙයි. DDR3 ගැන කතා කරලා DDR3 අපිට Intel Core first gen Core second gen සහ Core third gen Core fourth gen Core fifth gen කියන generation පහකටම මේ DDR3 memory type එක තමයි දකින්න හම්බුනේ. ඊට පස්සේ මේ DDR3 memory type එකට ගියාට පස්සේ DDR4 අපිට දකින්න හම්බුනවා Intel 6 gen එකේ ඉඳන් 6 gen 7 gen 8 gen 9 gen වෙනකම් 9 gen 10 gen 11 gen එක. ඉතින් එන්න ඉන්නේ මේ දේවල් තමයි තියෙන්නේ DDR4 RAM type. ඉතින් DDR මම ගන්න කිව්වේ ඉතින් උගලන්ට කොහොමද මේ generator මේ RAM වල වෙනස්කම් ඉතින් බලමු මේවා speed එක කොහොමද වෙනස් වෙන්නේ කියන එක. ඉතින් ඔය Core 2 වගේ build එකක් කරන්න ඉන්නකොට අපි DDR2 RAM එකේ යොදාගත්තු තියෙන උපරිම ස්පීඩ් එක තමයි මෙගාහර්ට්ස් 800. ඉතින් මේ මෙගාහර්ට්ස් 800 උපරිම ස්පීඩ් එක තමයි DDR2 වලින් ගන්න පුළුවන් වෙන්නේ. එතනින් එහාට ඔක්කොම Core 2 build එකකින් කියන ස්පීඩ් RAM එකක් use කරනකොට DDR3 use කරන්න පුළුවන්. DDR3 එකේ වාට එතකොට මෙගාහර්ට්ස් 1600 ස්පීඩ් එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මේ DDR3 එකේ අපිට වෙනද පොලේ දකින්න හම්බ වෙන RAM වල ස්පීඩ් දෙයක් හම්බ වෙන එකක් තමයි මෙගාහර්ට්ස් 1300 සහ 1600 කියන්නේ. ඉතින් 1600 RAM ගන්න පුළුවන් ගොඩක්ම හොඳයි. මොකද ඒක තමයි තියෙන ස්පීඩ් RAM එකකින්. ඉතින් අපිට DDR4 වලට ගියාට පස්සේ හම්බ වෙනවා ඉතින් මුලින්ම හම්බ වෙන්නේ මෙගාහර්ට්ස් 2100 කියන ස්පීඩ් එක. ඉතින් මෙගාහර්ට්ස් 2100 කියන එක හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව මෙගාහර්ට්ස් 2666 කියන එකකුත් හම්බ වෙනවා. එතනින් එහාට ගිහින් තව අලුත් එකක් තමයි ඉතින් මෙගාහර්ට්ස් 3200 කියන එක. මේක එන්නේ Intel වලට නෙමෙයි. ඉතින් මෙගාහර්ට්ස් 3200 කියන RAM ස්පීඩ් එක අපිට Intel processor එකක ලබා ගැනීම හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් අපිට මේ මෙගාහර්ට්ස් 3200 කියන එක අපිට Ryzen build එකක් කරනවා. එහෙම නැත්නම් AMD A10 වගේ එකක් use කරනවා වගේ ඉන්න AMD use කරන එකෙන් නම් ඔයාලට මෙගාහර්ට්ස් 3200 RAM ස්පීඩ් එක ලැබ ගැනීම හැකියාව තියෙනවා මේ DDR4 RAM chip එකකට එක්ක. ඉතින් ඒකට RAM එකක් ගන්න ගියාම කොයි වගේ RAM එකද අපි තෝරගන්න ඕනේ. ඉතින් අපි RAM එකක් ගන්න ගියාම
මේ තියෙන ලෝම ලෝ ස්පීඩ් එක නැත්නම් බස් ස්පීඩ් එක මේවා ගණන් වෙනත් වෙනස් වෙන උදාහරණයක් විදිහට DDR4 මෙගාහර්ට්ස් 2100 වගේ RAM එක රුපියල් 6500 වගේ වෙනවනම් මෙගාහර්ට්ස් 2600 RAM එක රුපියල් 8000 9000 වගේ වෙනවා. ඒ වගේම තමයි මෙගාහර්ට්ස් 3200 RAM එක ඊට වැඩි ගණනක් වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන පාත්තත් එක්ක මේවා බඩු මිල කාලකාලයට වෙන සීමල ලක් වෙන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි මේ RAM ගද්දී මොනත් හැලීමක් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය RAM ගද්දී normal RAM stick එක ඉතින් හැමෝම use කරන RAM තියෙනවා. ඉතින් ඊට එහාට ගිහිල්ලා අපි RAM එක අපේ ආයු කාලය පිළිබඳව සැලකීමක් කරන අපිට ගන්න පුළුවන් මේ RAM එකට එනවා heat sink එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති සමහර RAM තියෙනවා අර නිකන් සර්කිට් එකට අමතරව දෙපැත්තේ යකට තහළු දෙයක් වගේ. ඉතින් මේ වගේ ඇති RAM එකක් ගත්තොත් ගොඩක් durability එකකින් වැඩි. මොකද මේ වගේ RAM ගොඩක්ලට ඕවර්ක්ලොක් කරන්න ගියත් ඒකේ උෂ්ණත්වය දරා ගැනීම හැකියාව තියෙන විදිහ මේ එන heat sink ඉඳන් මේ RAM වල ආයු කාලය ගොඩම වැඩි. ඉතින් ඒ වගේ තමයි මේ RAM එකේ මේ heat sink සහ මේවා එද්දි මේවා මිල උනත් වැඩි වෙනකොට උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ දැක්කේ DDR4 8GB RAM සාමාන්‍ය රුපියල් 15000කට වගේ තමයි අලෙවි වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැක්කේ 15000කට වැඩි ගණන් වල මේ RGB වගේ දේවල් තියෙන RAM එක ගොඩක්ම ගන්න. ඒ වගේම තමයි normal. ඉතින් මේ heat sink RGB මුකුත් නැති සාමාන්‍ය RAM එක රුපියල් 10000කට අඩුවෙන් අපිට මිල දීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ normal RAM ඉතින් ඉතින් second hand ගියත් අපිට ගොඩක් අඩුවට ගන්න පුළුවන් මේ normal සාමාන්‍ය බෑ මේ heat sink කියන RAM ගත්තොත් එහෙම මේවා ගොඩක්ම මාකට් එකේ ගාණාදී වැඩි. ඒකට හේතුව තමයි මේවා durability එක වැඩි හින්දා. සහ ඉතින් කොහොමද මේ හොඳ RAM brand එක තෝරගන්නේ? ඉතින් හොඳ RAM brand එක තෝරගන්නවා කියන්නේ ගොඩක් වෙලාට ලංකාව පුරා හැමතැනම තියෙන එකක් වෙන්න ඕනි. සහ ඉතින් නිතර warranty plan කරගන්න පුළුවන් එකක් වෙන්න ඕනි. ඉතින් මම විශ්වාස කරන RAM brand කීපයක් තමයි Transat, Kingston, Samsung කියන brand set එක. ඉතින් මේවා ගොඩක් කල් ඉඳන් පාවිච්චි කරන හින්දා මේවා කිසිම අවුලක් ඇහිලා නැහැ. සහ අඩාටක් කියන එකත් යම් තාක්කට හොඳයි කියලා කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ මුලදී ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ මට මග ඇරිච්ච දෙයක් කියනවනේ මගේ අතින් අමතක වෙච්ච දෙයක් තියෙනවා ඔයගොල්ලෝ කියලා දෙන්න. ඒකත් කමෙන්ට් section එකෙන් දාන්න. ඉතින් මේ වීඩියෝ එකේ කඩු පාඩුත් කමෙන්ට් section එකෙන් දාන්න. ඉතින් දිගටම මගේ channel එකට නැගිටින්න කියලා මතක් කරන්න එපා. ඉතින් අලුත් වීඩියෝ දාපු ගමන් දැනගන්න subscribe කරාට පස්සේ ඊට හැබැයි තියෙන bell icon එක click කරන්න තමත කරන්න එපා. ඉතින් මේ වගේ ගොඩක් PC ගැන දැනගන්න ආසෙක් කෙනෙක්ට එහෙනම් PC build එක මුලින් ඉඳන් කරන කෙනෙක්ට මගේ channel එකට આવත් අනිවාර්යයෙන්ම මුලින් ඉඳන් A to Z දැනගැනීමේ හැකියාව තියෙන ඉතින් මම දැන් වීඩියෝ දාන්න ඉන්නේ. ඉතින් දැන් ඒකෙන් කීපයක් දාලා ඉවරයි. ඉතින් ඉස්සරහට මේ විදිහට වීඩියෝස් ගොඩක් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමදාම මගේ channel එකට රැඳිලා ඉන්න හැමෝටම thank you. ඉතින් දිගට මාත් මේ විදිහට රැඳිලා ඉන්න මම ඔයාලට පුළුවන් හැම වෙලේම ඔයාලට වීඩියෝ එකක් දාන්න බලන්න. ඉතින් හැම වෙලේම ඔයාලට සතියකට වීඩියෝ දෙකක්වත් මම දාන්න උත්සාහ කරනවා. ඉතින් ඒ වගේ තමයි Q&A answer එකක් තියෙනවා. ඔයාලට මට දාන කමෙන්ට් වලට reply මම දීලා suggest වෙන්නේ නැහැ. ඉතින් මම ඒවා ඔයාලා live stream එක වගේ කරන්න උත්සාහයක් තියෙනවා. ඒකත් මම ඔයාලට කියලා දෙනවා. කොහොමද මේ ඔයාලට මට දාන කමෙන්ට් වලට දීර්ඝ උත්තර සහ දීර්ඝ කතා බහත් එක්ක සතියට බොහෝ සතියකට සතිය එකමාරකට වගේ වීඩියෝ එකක් දාන්න try එකක් දෙනවා වැඩ කටයුතුත් එක්ක. ඉතින් thank you. ඉතින් channel එකට රැඳෙන හැමෝටම පටන් ගන්න දවස් ඉඳන් අද වෙනකම් ඉතින් දිගටම දෙන්න කියලා තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අද මේ වීඩියෝ ඉවරයි. එහෙනම් බලමු සුබ දවසක්.